අපි ඒ වෙනකොට ගිය මාසයට වැඩිය ඉතාමත්ම හොඳ තත්ත්වයක ඉන්නේ. මුල් කාලදී ඖෂධ වර්ග අත්‍යවශ්‍ය ඖෂධ වර්ග 169ක් හිගයක් තිබුණා බිඳුවයි MST එකේ. ඒ තත්ත්වය මගහරව ගැනීම සඳහා තමයි අපි ඉන්දියානු ණය යෝජනා ක්‍රමය, ඒ වගේම ලෝක බැංකුව ණය යෝජනා ක්‍රමය සහ ආසියානු සංවර්ධන ණය යෝජනා ක්‍රමය භාවිත කරලා සියලු දේ භාවිත කරලා මේ වෙනකොට තුග ලැබෙමින් පවතින අවස්ථාව. ඒක අපි මේ ඒ නිසා දැන් ඒක 100 ගිය සුමාන 116ක් තිබුණා. දැන් මේ සුමාන 119ක් වෙලා තියෙනවා වෛද්‍ය සැපයීම් මාසේ. රෝහල් වල අත්‍යවශ්‍ය ඖෂධ ටික 383න් 25යි අඩු වෙලා. විශේෂඥ වෛද්‍යරුන් නිර්දේශ කළ තියෙන විදිහට ජීවිත ආරක්ෂක ඖෂධ 14ක්. ඒ ඖෂධ 14ම අපිට අවශ්‍ය තරම් මේ වෙනකොට තොග තියෙනවා. අත්‍යවශ්‍ය ඖෂධ වලින් 119ක් හිගයි. ශල්‍ය වෛද්‍ය උපකරණ වල හිගයක් තියෙනවා 1000කට විතර හිගයක් තියෙනවා. ප්‍රතික්‍රියක හිගය තියෙනවා 125ක් විතර හිගයි. MST එකකින් ඉල්ලීමක් කරලා තිනවා හදිසි මිලදි ගැනීමක් කරන්න. මොකද ඉදිරි ඔපරේෂන් නවත්වන්න ඕන සමහර වෙලාවට. ඒ නිසා හදිසි මිලදි ගැනීමොත් අපි ක්‍රියාත්මක වෙමින් පවතිනවා මේ වෙලාවේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.